ජාතික ජනබල වේගයේ බියගම ආසනයේ ආසන සමුළු සඳහා වැඩම වදාළ ගෞරවනීය ස්වාමින් වහන්සේලා එවැගේම මෞලවිතුමන් ඇතුළු පූජක ආගමික නායකයන්ගෙන් අවසරයි එවැගේම ප්‍රධාන වේදිකාවේ අසුන්ගෙන සිටින ජාතික ජනබල වේගයේ නායක අනුර කුමාර දිසානායක මැතිතුමන් ඇතුළු සියලුම ආරාධිත අමුත්තන්ගෙන් එවැගේම මේ අවස්ථාවට සහභාගි වෙලා ඉන්න සියලු දෙනාගෙන්ම අවසරයි අපි දන්නවා ජාතික ජනබල වේගයේ 2018 ආරම්භ කරන් පස්සේ විශේෂයෙන් අපි ජාතික සමුළුවෙන් පස්සේ අපි දිස්ත්‍රික්කවලට ගිහිල්ලා ඒ වගේම හැම ගමක් ගමක් ගානේ හැම දිස්ත්‍රික්කයකම හැම ආසනයකම හැම පළාත් පාලන කොට්ටාසයකම හැම ගමකම ජාතික ජනබල වේගයේ කොට්ටාස සභාව හදලා මෑත ඉතිහාසයේ විශාලතම දේශපාලන ව්‍යාපාරයක් හැටියට මහජන ව්‍යාපාරයක් හැටියට ජාතික ජනබල වේගය ගොඩනගන්න කටයුතු කරා ජාතික ජනබල වේගය කියලා කියන්නේ හුදෙක් දේශපාලන ව්‍යාපාරයක් විතරක් නෙමෙයි ඒක මහජන ව්‍යාපාරයක් ඇයි මං එහෙම කියන්නේ සාමාන්‍යයෙන් මහජන දේශපාලන පක්ෂයක් වුණාම මැතිවරණ කාලයට කලීලි බහිනවා තමුන්නාන්සේ ඉස්සරහට එනවා ආසන සංවිධායකවරු පත් කරනවා අපේක්ෂකයෝ ඡන්දෙ ඉල්ලගෙන තමුන්නාන්සේ ඉස්සරහට එනවා හැබැයි ජාතික ජනබල වේගය කියලා කියන්නේ එහෙම මැතිවරණේ විතරක් ඉලක්ක කරගෙන මැතිවරණේ අපේක්ෂකයන් හැටියට විතරක් තමුන්නාන්සේ ඉස්සරහට එන දේශපාලන ව්‍යාපාරයක් නෙවෙයි ඒ නිසා තමයි ඒක දේශපාලන ව්‍යාපාරයකින් ඔබට ගියපු මහජන ව්‍යාපාරයක් වෙන්නේ තමුන්නාන්සේලගේ වතුර බිල වැඩි වෙලා කරන් බිල වැඩි වෙලා ජීවන වියදම් මිහලට යනකොට ඒ දුෂ්ට ආණ්ඩුවට විරුද්ධව තමුන්නාන්සේල වෙනුවෙන් පාරට බහින්න ජාතික ජනබල වේගයේ කටයුතු කරනවා ඒ වගේම මර්ධන නීති අනපනත් ගෙනල්ලා ප්‍රජාතන්ත්‍රවාදය මානව අහිතිවාසිකම් අහිමි කරන්න කටයුතු කරනකොට ආණ්ඩුව තමුන්නාන්සේල වෙනුවෙන් මේ රටේ ජනතාව වෙනුවෙන් ජාතික ජනබල වේගයේ තමුන්නාන්සේලත් එක්ක අත්වැල් බැඳගෙන කටයුතු කරනවා මැතිවරණයක් එනවා කියලා කතා කරන පළාත් පාලන මැතිවරණේ ප්‍රකාශයට පත් වෙලා තියෙනවා අපි ජාතික ජනබල වේගයේ හැටියට මම කලින් කිව්වා වගේ මුළු ලංකාව පුරාම මෑත ඉතිහාසයේ ගොඩනගපු දැවැන්තම මහජන ව්‍යාපාරය හැටියට මේ පළාත් පාලන මැතිවරණයට මූණ දෙන්න සූදානම් මේ වේදිකාව අමතලා තමුන්නාන්සේලත් එක්ක තමුන්නාන්සේලාගේ පළාත් පාලන නියෝජිතය පත් කරන්න සූදානම් හැබැයි ආණ්ඩුව කිසියම් විදියකින් කටයුතු කරනවා නම් පහුගිය කාලේ වරින් වර උත්සාහ කරා වගේ යටිකුට්ටු පියවරල් අරගෙන පළාත් පාලන මැතිවරණේ කල් දාන්න ජාතික ජනබල වේගය හැටියට තමුන්නාන්සේලත් එක්ක මේ රටේ මහජනතාවත් එක්ක එකතු වෙලා පාරට බැහැලා තමුන්නාන්සේලගේ ඡන්ද අයිතිය ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය දිනා දෙන්නත් ජාතික ජනබල වේගයේ සූදානම් ඒ නිසා තමයි ජාතික ජනබල වේගය කියලා කියන්නේ මහජන ව්‍යාපාරයක් ඒ මහජන ව්‍යාපාරයේ බියගම ආසනයේ නියමුවන් මාලිමාව යටතේ තමුන්නාන්සේලත් එක්ක උරනෙරුව ගැටි වැට කටයුතු කරන නියමුවන් හඳුන්වා දෙන්නයි මම මේ සූදානම් වන්නේ මම ඉතාමත්ම සහෝදරාත්මකව ආරාධනා කරනවා නම් ප්‍රකාශයට පත් වෙනවත් එක්කම ඒ සියලු මහත්මාත්මීන් ඇවිල්ලා ප්‍රධාන වේදිකාවේ අසුන් ගන්න කියලා ප්‍රථමයෙන්ම මම සංවිධායක මණ්ඩලය හඳුන්වා දෙන්න කටයුතු කරන්නම් ජාතික ජනබල වේගයේ ජාතික විධායක සභික ජෛව ජනන හා හරිත තාක්ෂණ ආයතනයේ අධ්‍යක්ෂක අශෝක රංගවල මහතා කුවේට් ඛනිජ තෙල් පීර පහදුවේ හිටපු නිලධාරී අනුර බටගෙදර මහතා බියගම ප්‍රාදේශීය සභා මන්ත්‍රී එච්.කේ. සුනිල් මහතා ජාතික විද්‍යා සංවිධානයේ බියගම ආසනයේ සභාපති වෛද්‍ය සරත් බණ්ඩාර මහතා බියගම හල්වල සුබසාධන සමිතියේ ලේකම් නිව්ටන් වීරසිරි මහතා පෙරදෙන විශ්වවිද්‍යාලයේ භූගෝල විද්‍යා අධ්‍යන අංශයේ හිටපු කථිකාචාර්ය බියගම මිතුරු ගමක් සංවිධානයේ ප්‍රධාන ලේකම් සිදත් සුරංග පෙරේරා මහතා බියගම ප්‍රාදේශ සභා මන්ත්‍රී අනුෂ්කා ලියනගේ මහත්මිය ප්‍රාදේශ සභා මන්ත්‍රී හිර ප්‍රාදේශ සභා මන්ත්‍රී ජයතිස්ස කළුපතිරණ මහතා මිහිසරු ගොවි සංවිධානයේ ප්‍රධාන ලේකම් චින්තක ලියනගේ මහතා ව්‍යාපාරික ජෙෆ්රි කෙනත් මහතා වෘත්තීය ඡායාරූප ශිල්පී මනෝජ් ගිරාගම මහතා
එවගේම ගම්පහ දිස්ත්‍රික් නීතිඥ සංගමේ සභාපති බියගම් ප්‍රාදේශ සභා මන්ත්‍රී ශ්‍රේෂ්ඨාධිකරණයේ නීතිඥ ලාල් කුමාරපේලි මහතා ජාතික ජන බලවේගයේ ගම්පහ දිස්ත්‍රික් විධායක සභික ජනිත් චතුරංග ජයකොඩි මහතා වෙබ් මාධ්‍යවේදී දාම්පාසල් ප්‍රධාන ආචාර්ය ප්‍රියන්ත කුමාර රණසිංහ මහතා ව්‍යාපාරික අජන්ත ජයසිංහ මහතා ඒ මම ඔබතුමන්ලා වෙත හඳුන්වා දීමට කටයුතු කරේ ජාතික ජන බලවේගයේ මාලිකාවල ලකුණ යටතේ බියගම ආසනයේ තමුන්නාන්සේලාත් එක්ක අත්වැල් බැඳගෙන තමුන්නාන්සේලාගේ ඉදිරියෙන් නමුන්නාලාත් එක්ක එකට එකතු වෙලා කටයුතු කරන ජාතික ජන බලවේගයේ සංවිධායක මණ්ඩලය මීළඟට මම හඳුන්වා දෙන්නම් තමුන්නාන්සේලාට ජාතික ජන බලවේගයේ බියගම ආසනයේ විධායක සභාව ශ්‍රී ලංකා යුද්ධ හමුදා කමාන්ඩෝ රෙජිමේන්තුවේ විශ්‍රාමික හමුදා නිලධාරී බියගම රණවිරු සංසදයේ සභාපති බියන්විල උතුර කොට්ටාස සභාවේ සභාපති චමිල ධර්මප්‍රිය මහතා ගම්පහ රත්නාවලී බාලිකා විද්‍යාලයේ ආදි ශිෂ්‍ය AIBS විශ්වවිද්‍යාලයේ ශිෂ්‍ය සභාපති ශිෂ්‍ය සභාපති බියන්විල උතුර කොට්ටාස සභාවේ ලේකම් ජිනාජි රන්සිකා මෙනවිය දරණගම මහවිද්‍යාලයේ ආර්ථික විද්‍යා ආචාර්ය මාවර මණ්ඩියේ කොට්ටා සභාවේ ලේකම් කුරකොළ සූර්ය ප්‍රසන්න රංගජීව මහතා තෙල් සංස්ථාවේ හිටපු ලේකන බාර නිලධාරී බියන්විල බටහිර කොට්ටා සභාවේ ලේකම් තිස්ස ජයසිංහ මහතා කඩවත මහා මායා බාලිකා මහවිද්‍යාලයේ ආර්ථික විද්‍යා ආචාර්ය ලංකා ගුරු සේවා සංගමයේ බියගම කොට්ටාසේ සභාපති මාකොළ උතුර ඉහළ කොට්ටාස සභාවේ ලේකම් ජනක පෙරේරා මහතා සපුකස්කන්ධ විශාකා විද්‍යාලයේ ආදි ශිෂ්‍ය මාකොළ උතුර මධ්‍යම කොට්ටාස සභාවේ ලේකම් උපේක්ෂිකා මදුමාලි මහත්මිය ශ්‍රී ලංකා මහ බැංකු සේවක සංගමයේ ලේකම් මාකොළ උතුර පහළ කොට්ටාස සභාවේ සභාපති සුරේෂ් සමින්ද මහතා තොරතුරු තාක්ෂණ ඩිප්ලෝමාධාරී ගොඩනැගිලි සැලසුම් ශිල්පී හා බෞද්ධ මධ්‍යස්ථාන ඉදිකිරීම් අධීක්ෂක මාකොළ දකුණ ඉහළ කොට්ටාස සභාවේ සභාපති කුමුදු කුමාර තිලකරත්න මහතා තරුණ ව්‍යාපාරික සමාජ ක්‍රියාකාරී මාකොළ දකුණ ඉහළ කොට්ටාස සභාවේ ලේකම් අමිල අබේගුණසේකර මහතා ගණකාධිකාරී ශිල්පී ආයතනයේ සමාජික ශ්‍රී ලංකා වරලත් ගණකාධිකාරී ආයතනයේ සහතිකලත් ගණකාධිකාරී මාකොළ දකුණ කොට්ටාස සභාවේ ලේකම් නුවන් නිශාන්ත මහතා ශ්‍රී ලංකා මහ බැංකුවේ විශ්‍රාමික මාණ්ඩලික සහකාරී නිලධාරී ලංකා සංචාරක මණ්ඩලයේ අනුමත සංචාරක නියාමන උපදේශක මීගහවත්ත නැගෙනහිර කොට්ටාස සභාවේ උපසභාපති එල් මහින්දරත්න මහතා කොළඹ SAGT පර්යන්තයේ අන්තර් සමාගම් සේවක සංගමයේ සමාජික ව්‍යාපාරික මීගහවත්ත බටහිර කොට්ටාස සභාවේ සභාපති එරංග කුමාරපේලි මහතා විශ්‍රාමික බැංකු නිලධාරී සියඹලාපේ දකුණ කොට්ටාස සභාවේ ලේකම් ප්‍රියන්ත අමරසිංහ මහතා ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාවේ හිටපු ලිපිකාරිණී යටිහේන වැඩිහිටි සමිතියේ ප්‍රධාන ලේකම් ජයමිණි ටෙක්ස්ටයිල් අධිපති මුළු දිවයිනට සාමිනිසුරු යටිහේන කොට්ටාස සභාවේ ලේකම් ජයමිණි එදිරිසිංහ මහත්මිය බියගම් ප්‍රාදේශීය රෝහලේ හිටපු ඖෂධ සංයෝජක නිලධාරී හේයන්තුඩුව උතුර කොට්ටාස සභාවේ සභාපති ජයසිරි අබේසිංහ මහතා එවැගේම හේයන්තුඩුව දකුණ කොට්ටාස සභාවේ ලේකම් ඉන්දිරා සසන්ති හේයන්තුඩුව මහත්මිය ජාතික විද්‍යා සංවිධානයේ බියගම ආසනයේ බණ්ඩාගාරික හේයන්තුඩුව නැගෙනහිර කොට්ටාස සභාවේ ලේකම් විශ්‍රාමික විදුහල්පති චන්ද්‍ර කුමාර එදිරිසිංහ මහතා හේයන්තුඩුව බටහිර ගොවි සංවිධානයේ ලේකම් හේයන්තුඩුව බටහිර මහජන ආරක්ෂක කමිටුවේ සභාපති හේයන්තුඩුව බටහිර ග්‍රාම සංවර්ධනයේ බණ්ඩාගාරික ග්‍රාම සංවර්ධන සමිතියේ බණ්ඩාගාරික හේයන්තුඩුව බටහිර කොට්ටාස සභාවේ සභාපති අජිත් ප්‍රේමලාල් මහතා බතික් මෝස්තර නිර්මාණ ශිල්පී මාබිම නැගෙනහිර කොට්ටාස සභාවේ සභාපතිනි සන්ධ්‍යා තරංගනී හේයන්තුඩුව මහත්මිය සිසින්දා ඉංජිනේර් අධිපති ගෝනවිල නැගෙනහිර කොට්ටාස සභාවේ සභාපති ප්‍රේමරත්න අලහකෝන් මහතා ගෝනවිල බටහිර කොට්ටාස සභාවේ ලේකම් චන්දිමාල් ප්‍රියදර්ශන මහතා ගෝනවල මධ්‍යම කොට්ටාස සභාවේ ලේකම් සමාධි ප්‍රබුද්ධිකා මහත්මිය සිවිල් ඉංජිනේරු හා ගෘහ නිර්මාණ ශිල්පී
තල්ලත් කොට්ටා සභාවේ ලේකම් එච්.එන්. ගුණසිංහල මහතා සමාජීය වගකීම් කළමනාකරු සාම විනිසුරු බොල්ලෑගල කොට්ටා සභාවේ ලේකම් සුමේද රුවන්පුර මහතා පට්ටිවිල උතුර කොට්ටා සභාවේ සභාපති සමාජ ක්‍රියාකාරී මහින්ද ජයසේන මහතා පට්ටිවිල දකුණ කොට්ටා සභාවේ විශ්‍රාමික කොට්ටා සභාවේ ලේකම් විශ්‍රාමික හෙද නිලධාරිනී සාම විනිසුරු මල්ලිකා සර්ණත මහත්මිය ගම්පහ බණ්ඩාරනායක විද්‍යාලයේ ආදි ශිෂ්‍ය ව්‍යාපාර පරිපාලන උපාධිධාරි ඩිජිටල් සහ සමාජ මාධ්‍ය උපදේශක බියගම උතුර කොට්ටා සභාවේ ලේකම් සංජීව මදුවාසන මහතා යබරළුව උතුර කොට්ටා සභාවේ සභාපති ලියානා රෙසිඩන්ස් අධිපති ව්‍යාපාරික කපිල විජේවර්ධන මහතා යබරළුව උතුර කොට්ටා සභාවේ ලේකම් යබරළුව උතුර මහජන ආරක්ෂක කමිටුවේ සභාපති තරුණ සමාජ ක්‍රියාකාරී ලහිරු මදුෂාන් මහතා බියගම නැගෙනහිර කොට්ටා සභාවේ සභාපති දේශීය වෛද්‍ය ශාස්ත්‍රපති දිවෙනිටන් ශාමිනුසුරු සංජීව පින්නවල මහතා බියගම දකුණ කොට්ටා සභාවේ උපලේකම් ජනප්‍රිය ඉංග්‍රීසි දේශක තරුණ සමාජ ක්‍රියාකාරිනී ශාමලී කහඳවල මහත්මිය බියගම බටහිර කොට්ටා සභාවේ සභාපති ජාතික විද්‍යා සංවිධානයේ බියගම ආසනයේ ලේකම් අධ්‍යාපන අමාත්‍යාංශයේ නිපුණතා සංවර්ධන අංශයේ නිපුණතා සංවර්ධන නිලධාරී සුගත් දිසානායක මහතා එවැගේම කඳුබඩ නැගෙනහිර කොට්ටා සභාවේ සභාපතිනි පද්මාවති මධ්‍ය මහාවිද්‍යාලයේ ආදි ශිෂ්‍ය තරුෂි දිල්ෂිනි මහත්මිය අකුරුමුල්ල කොට්ටා සභාවේ සභාපති අනුහස් දිමානායක මහතා රජයේ ලියාපදිංචි කොන්ත්‍රාත්කරු නාවික නසීම් මොහොමඩ් මහතා පහළ බියන්විල බටහිර කොට්ටා සභාවේ ලේකම් කොළඹ විශ්වවිද්‍යාලයේ උපාධ්‍යාරිණි පහළ බියන්විල ශ්‍රී ලංකා ත්‍රි ධර්මපාල දහම් පාසලේ ආචාර්යනි යසෝදා සෙව්වන්දි මහත්මිය ඒ සංවිධායක මණ්ඩලයත් එක්ක ඒ විධායක සභාවත් එක්ක ශ්‍රී ලංකාවේ ඈත අස්සක් මුල්ලක් නෑර විසිනී පැති සිටින ඒ ජාතික ජනබලවේගයේ මහජන ව්‍යාපාරයේ දේශපාලන පවුලේ සමාජිකයන් හැටියට එකට එක එක්කු ඒ සියලු දෙනාට ජාතික ජනබලවේගයේ සුබ පැතුම් පිරිනමමින් එවැගේම ඔවුන් සමග එකට එක් වෙtti එකට එකතු වෙලා එකට අත්වල් බැඳගෙන ජාතික ජනබලවේගයේ බියගම ආසනයේ මාලිමාව ලකුණ ඉහළින් මොසවා තබන්න කටයුතු කරන්න කියලා ඔබ සැමට ආරාධනා කරමින් මම නිහඬ වෙනවා බොහොම ස්තුතියි